හායි, අපි මේ ඇවිල්ලා ඉන්නේ දෙහිවල සත්තුවත්තට. මෙහෙ මේ වගේ ලස්සනම ලස්සන මැකෝ ගිරව් ගොඩාක් ඉන්නවා. අපිට කරන්න තියෙන්නේ පල්ලැහැන් මේ වගේ සීඩ්ස්, මෙතන එකක් බඩ ඉරිඟු, අනිත් එක නම් මං හරියටම දන්නේ නැහැ මොකක්ද කියලා. ඒවා අරන් ඇවිල්ලා මේගොල්ලන්ට කවන්න. මේගොල්ලන් හීලයි මිනිස්සුත් එක්ක. අපි මෙහෙම අතට අරන් මේගොල්ලන්ට දුන්නට පස්සේ මෙයාලා ඒවා කනවා. මට වෙලාව හරියට මතක නෑ. හවසට මෙතන වහනවා. ඊට පස්සේ මෙතන මේගොල්ලන්ව බලා ගන්න අය ඇවිල්ලා මෙයාලට කෑම දෙනවා. කෑම කියන්නේ ලොකු බාස්කට් වල දාලා බඩ ඉරිඟු වගේ දේවල් තමයි මෙයාලට දෙන්නේ. ඒගොල්ලන් උඩට ආවට පස්සේ මේ දැල්වල ගස්වල අතුවල ඉන්න හැමෝම මේ වැට දිගේ පේළියට ඇවිල්ලා වාඩි වෙලා ඒ කෑම කනවා.